එතකොට අපිට කන්සල්ටේෂන් එකක් ගන්න නැත්නම් අපේ සපෝට්ස් එකක් ගන්න කතා කරන අපි ඔයාලාට සපෝට්ස් දෙන්න උදව් කරන්න ගොඩාක් කැමතියි. ඔයාට මේ වගේ ප්ලැජරිසම්ස් නැතුව ලස්සන ෆෝමැට්සුත් එක්ක හරි වර්ඩ් කවුන්ට්සුත් එක්ක ප්‍රොජෙක්ට් කන්ටෙන්ට්ස් ලියන්න කැමති නම් අපිට කතා කරන්න. අපේ WhatsApp පල්ලෙහාට තියෙනවා. පොඩ්ඩක් කතා කරලා බලන්න, කන්සල්ටේෂන්ස් ටිකක් ගන්න. අපිට අනිවාර්යයෙන් ඔයාලාට ඔයාගේ ඩ්‍රීම් ඔස්ට්‍රේලියා වලට හරියට CDR reports හදලා දෙන්න පුළුවන්. දැන් අපි බලමු ඔස්ට්‍රේලියා නැත්තම් ඉන්ජිනියර්ස් ඔස්ට්‍රේලියා කට්ටිය ඇක්සෙප්ට් කරන ඩිග්‍රීස් මොකද්ද කියලා. මොන වගේ ඩිග්‍රීස් එයාලා ඇක්සෙප්ට් කරන්නේ? Bachelor of Engineering. ඒ කියන්නේ හැම ඩිසිප්ලින්ස් වල අපි කරන ඩිග්‍රීස් ටික ඔක්කොම එයාලා ඇක්සෙප්ට් කරනවා. ඊට අමතරව මාස්ටර්ස් ඉන් එන්ජිනියරින් හැම.